ස්ටුඩන්ට් එල්ගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න නංගිල මල්ලව අදත් ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් hardware එකක් සහ software එකක් කියන්නේ මොකක්ද කියලා හරියටම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වැඩි විලා ගන්න නැතුව අපි යමු අද lesson එකට. අද අපි මුලින්ම කතා කරන්න යන්නේ hardware එකක්. එහෙම නැත්නම් දෘඩාංගයක් කියන්නේ මොකක්ද කියලා. පරිගණක පද්ධතියක මූලික සංරචක මේට කලින් වීඩියෝ එකේ ඔයගලන්ට කියලා දුන්නා මතක ඇති. ඉතින් නංගිය මල්ලිය ඒ පරිගණක පද්ධතියක කම්පියුටර් සිස්ටම් එකක අපිට පේන ඒ වගේම අපිට අතින් අල්ලන්න පුළුවන් සංරචක වලට තමයි අපි කියන්නේ දෘඩාංග එහෙමත් නැත්නම් හાર્ඩ්වෙයාර් කියලා. ඒ වගේම නංගිය මල්ලිය මේ දෘඩාංග ප්‍රධාන කොටස් 4ක් තියෙනවා. ඒ කොටස් මොනවාද කියලා අපි වීඩියෝ එක අන්තිම වෙද්දි කතා කරමු. ඉතින් නංගිය මල්ලිය ඔයගලන්ට දැන් පේන්නේ පරිගණක පද්ධතියක බාහිරින් තියෙන දෘඩාංග කිහිපයක්. දැන් ඔයගලන්ට පේන්නේ පරිගණක පද්ධතියක ඇතුළතින් තියෙන දෘඩාංග වලට උදාහරණ කිහිපයක්. නංගිල මල්ලට පේනවා ඇති පළවෙනි රූපේ සර්කිට් එකක් වගේ පේන්න තියෙනවා. ඉතින් මේ සර්කිට් එක අපි පොදුවේ කියන්නේ motherboard එහෙමත් නැත්නම් මව් පුවරුව කියලා. පරිගණක පද්ධතියේ හැම සංරචකයක්ම එහෙමත් නැත්නම් හැම දෘඩාංගයක්ම මේ motherboard එකට සම්බන්ධ වෙලායි තියෙන්නේ. ඉතින් දැන් ඔයගලන්ට පැහැදිලි වෙනවා ඇති මේ motherboard එක පරිගණක පද්ධතියේ ලොකු කාර්යභාරයක් ඉටු කරනවා කියලා. ඊළඟට අපිට කතා කරන්න තියෙන දෘඩාංගය තමයි CPU එහෙමත් නැත්නම් මධ්‍ය සැකසුම් ඒකකය. මේ CPU එක කියන්නේ නංගිය මල්ලිය පරිගණක පද්ධතියේ මොළය කියලා හඳුන්වන්නත් පුළුවන්. ඒ වගේම මදර්බෝඩ් එකට සම්බන්ධ වෙලා තියෙන හැම දෘඩාංගයක්ම පාලනය කරන්නේ මේ CPU එකෙන්. ඊළඟ රූපයෙන් පේන දෘඩාංග වර්ගයට අපි කියන්නේ RAM එක එහෙමත් නැත්නම් සසම්භාවී ප්‍රවේශ මතකය කියලා. ඉතින් නංගිය මල්ලිය මේ RAM එකෙන් කරන ප්‍රධාන කාර්යය තමයි කම්පියුටර් එක ඕන් කරපු වෙලාවෙ ඉඳන් ඕෆ් කරන වෙලාව වෙනකන් අපි කරන වැඩ తాවකාලිකව මතක තබා ගැනීමයි. ඒ කියන්නේ නංගිය මල්ලිය ඕගොල්ලෝ දැන් කම්පියුටර් එකෙන් ලියුමක් ටයිප් කර කර ඉන්නවා නම් ඒ ටයිප් කරන ලියුම తాවකාලිකව මතක තබා ගැනීම RAM එකෙන් කරනවා. ඉතින් ඊළඟට අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ hard disk එක ගැන. ඉතින් මේ hard disk එකේ ප්‍රධාන කාර්යය තමයි අපේ තොරතුරු ගබඩා කරලා තියාගන්න එක. ඉතින් නංගිය මල්ලියේ මේ optical disk drive කියන එකෙන් කරන්නේ අපේ කම්පියුටරේ තුල CD එකක් DVD එකක් වගේ play කරන එක. ඉතින් නංගිය මල්ලියේ අන්තිම රූපයෙන් ඔයගලන්ට පේනවා ඇති power supply unit කියලා එකක් තියෙනවා. මේ power supply unit එකෙන් කරන්නේ නංගිය මල්ලිය පද්ධති ඒකකය තුල එහෙමත් නැත්නම් system unit එක ඇතුලේ තියෙන හැම දෘඩාංගයකටම බලය සපයන එකයි. හරි. ඊළඟට අපි කතා කරන්න යන්නේ software එහෙමත් නැත්නම් මෘදුකාංග කියන්නේ මොනවද කියලා. ඉතින් නංගිය මල්ලිය දෘඩාංගයකට යම් කාර්යයක් කරන්න නිර්මාණය කරපු උපදෙස් මාලාවකට තමයි අපි software එකක් කියලා සරලවම හඳුන්වන්නේ. ඉතින් නංගිය මල්ලිය මේ මෘදුකාංගයක් කියන දේ දෘඩාංගයක් වගේ අපිට අතින් අල්ලලා බලන්න බෑ. නංගිල මල්ලිලා හොඳට මතක තියාගන්න මෘදුකාංගයක ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි system software එහෙමත් නැත්නම් පද්ධති මෘදුකාංග. දෙවෙනි එක තමයි application software එහෙමත් නැත්නම් යෙදුම් මෘදුකාංග. මේ පද්ධති මෘදුකාංග කියන්නේ නංගිය මල්ලිය කම්පියුටර් සිස්ටම් එකකට අනිවාර්යයෙන්ම තියෙන්න ඕන මෘදුකාංග කිහිපයක්. එතකොට මේ යෙදුම් මෘදුකාංග කියන්නේ අපේ අවශ්‍යතාවය මත අපි ඉන්ස්ටෝල් කරගන්න software කිහිපයක්. ඕගොල්ලන්ට දැන් පේනවා පද්ධති මෘදුකාංගයට ගන්න පුළුවන් හොඳම උදාහරණය තමයි ඔයගොල්ලන්ගේ මෙහෙයුම් පද්ධතිය. දැන් ඔයගොල්ලන්ට පේන්නේ යෙදුම් මෘදුකාංග වලට උදාහරණ කිහිපයක්. හරි. දැන් අපි බලමු hardware සහ software අතර තියෙන වෙනස්කම් මොනවාද කියලා. hardware වල නංගිය මල්ලියේ ප්‍රධාන කොටස් 4ක් තියෙනවා. ඒ තමයි input devices, එහෙමත් නැත්නම් ආදාන උපාංග, output devices, ප්‍රතිදාන උපාංග, secondary storage devices, ද්විතීයික ගබඩා උපාංග, internal components, අභ්‍යන්තර සංරචක. ඉතින් මේ input devices output devices කියන්නේ මොනවද කියලා මම ඔයගලන්ට වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඒ වගේම software කොටස් දෙකක් තියෙනවා කියලා ඉස්සෙල්ලා අපි කතා කරා. එක තමා සිස්ටම් software එහෙම නැත්නම් පද්ධති මුද්‍රකාංග
දෙවැනි එක තමා ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් එහෙමත් නැත්නම් යෙදුම් මෘදුකාංග. ඒ වගේම නම් ඒ මල්ලියේ මේ දෘඩාංග නිෂ්පාදනය කරලා තියෙන්නේ ඉලෙක්ට්‍රොනික උපාංග භාවිතයෙන් වුණත් මෘදුකාංග නිර්මාණය කරලා තියෙන්නේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් එහෙමත් නැත්නම් ක්‍රමලේඛන භාෂාවක් යොදාගෙන. ඉතින් නම් ඒ මල්ලියේ ඕගොල්ලන්ගේ පරිගණක පද්ධතියේ මොකක් හරි දෘඩාංගයකට හානියක් සිද්ධ වුණොත් ඒ හානි වෙච්ච දෘඩාංගය ඉවත් කරලා අලුත් දෘඩාංගයක් හයි කරගන්න ඕගොල්ලන්ට හැකියාව තියෙනවා. ඒ වගේම මෘදුකාංගයකටත් මොකක් හරි හානියක් සිද්ධ වුණොත් එහෙම නැවත වරක් අපිට ඒක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට තියෙන කරුණ අපි මීට ඉස්සෙල්ලත් කතා කරා දෘඩාංග අපිට ස්පර්ශ කරන්නත් දකින්නත් පුළුවන් කියලා. හැබැයි මේ මෘදුකාංග අපිට භාවිත කරන්නත් දකින්නත් පුළුවන් වුණාට ස්පර්ශ කරන්න හැකියාව ලැබෙන්නේ නැහැ. ඉතින් නංගී මල්ලී අන්තිමටම අපිට තියෙන්නේ ඉස්සෙල්ලා අපි කතා කරපු දෘඩාංග හා මෘදුකාංග වලට උදාහරණ කිහිපයක්. ඉතින් ඔය විදිහට නංගී මල්ලියේ අද අපේ මේ පාඩම මෙතනින් අවසන් වෙනවා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඒ වගේම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම පාඩම ගැන මොනවා හරි අදහස් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. තවත් මේ වගේම පාඩමකින් හමු වෙමු. නංගිල මල්ලිලා හැමෝටම ආයුබෝවන්.